SL Tech අඩවියේ YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. අද මම කතා කරන්න යන්නේ Truecaller app එක ගැන. ඇත්තටම මාරම වැදගත් ඇප් එකක් තමයි මේ Truecaller app එක කියලා කියන්නේ. මොකද කාගේ හරි ඕනම ෆෝන් එකකට අඳුරන්නේ නැති නම්බර් එකකින් කෝල් එකක් එනවා නම් මේ ඇප් එක ඉන්ස්ටෝල් කරගෙන ඉන්නවා නම් බය වෙන්න කිසිම හේතුවක් නෑ. මොකද මේ ඇප් එකෙන් පුළුවන් අපිට එන කෝල් එක කාගේද කියලා දැනගන්න. හරි. අපි දැන් බලමු මේ ඇප් එක ඉන්ස්ටෝල් කරගන්නේ කොහොමද කියලා. මුලින්ම ඔයාලා Play Store app එකට යන්න ඕනි. Play Store එකට ගිහිල්ලා ඔයාලා සර්ච් කරගන්න ඕනි Truecaller app කියලා. ඊට පස්සේ ඔයාලා මේ ඇප් එක ඉන්ස්ටෝල් කරගන්න ඕනි. හරි. මම මේ Truecaller app එක ඉන්ස්ටෝල් කරගත්තා. ඇත්තටම මම මුලින්ම කියන්න ඕනේ මේ ඇප් එක මාරම වටින ඇප් එකක්. මොකද අපි එක්සැම්පල් එකක් ගත්තොත් එහෙම ඔයාලා හිතන්න ඔයාලගේ ෆෝන් එකට අඳුරන්නේ නැති නම්බර් එකකින් කෝල් එකක් එනවා කියලා. ඒ වගේ අවස්ථාවක ඔයාලගේ මේ Truecaller app එක ඉන්ස්ටෝල් කරලා තියෙනවා නම් ඒ නම්බර් එක කාගේද කියලා ඔයාලට ලේසියෙන්ම හොයාගන්න පුළුවන්. හරි. අපි දැන් යමු ඇප් එකට. ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලා බය නැතුව මේ get started කියන එක ටච් කරලා ඇප් එක ඇතුළට යන්න. ඔයාලට Truecaller app එක ඕපන් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ ප්‍රීමියම් මෙම්බර්ෂිප් එකක් බලා ගන්න පුළුවන්. මේ ප්‍රීමියම් මෙම්බර්ෂිප් එකේ සර්විසස් අනේබල් කරගත්තොත් ඔයාට මේ ඇප් එකෙන් ගොඩක් වැඩ පහසුවෙන් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාගේ ෆෝන් එකේ තියෙන අඳුරන්නේ නැති නම්බරයක් කාගේද කියලා හොයාගන්න ඕන නම් මේ ඇප් එකෙන් හොයාගන්න පුළුවන්. හරි ඉතින් මෙන්න මේ වගේ වැඩ කෑලි ගොඩක් තියෙන ඇප් එකක් තමයි මේ Truecaller app එක කියලා කියන්නේ. ඉතින් මේ වගේ වීඩියෝ ඉදිරියටත් නැරඹීමට SL Tech අඩවිය YouTube channel එක subscribe කරලා තියාගන්න.